ඔයාලා සාදරයෙන් පිළිගන්නවා රිදම් ගිටාර් ලෙසන් සීරීස් එකේ 9 වෙනි ලෙසන් එකට. ඉතින් අපි අද කතා කරන්නේ මේජර් ස්කේල් ගැන. මම ඔයාලට පොඩි ඇඩ්වයිස් එකක් දෙන්න කැමතියි. මොකද මේ මේජර් ස්කේල් කියන්නේ ඇත්තටම මියුසික් තියරි සම්බන්ධ ලෙසන් එකක්. ඉතින් අපි ඔයාලට ඇඩ්වයිස් කරනවා අපේ මියුසික් තියරි සම්බන්ධව කරලා තියෙන අපේ එපිසෝඩ් 3 ඔයාලා බලලා ඉන්න කියලා. ඔයාලා ඒක බැලුවොත් මං කියන දේ ඊටාම ලේසියෙන් ඔයාලට අවබෝධ කරගන්න පුළුවන්. ඇයි අපි මේජර් ස්කේල් ඉගෙන ගන්න ඕන රිදම් ගිටාර් ප්ලේයර් කෙනෙක් වුණාම? මෙහෙමයි. මම මේකට දෙන පළවෙනි ඇඩ්වයිස් එක තමයි නැත්නම් මම දෙන පළවෙනි උත්තරේ තමයි ඔයාලා කෝඩ් ෂීට් එකක් කියවද්දි සමහර විට මීට කලින් ප්ලේ නොකරපු මෙන්න මේ වගේ කෝඩ්ස් ඔයාලා දැකලා ඇති. ඉතින් මේ නම් වලින් අංක වලින් මොනවද කියන්නේ? ඇත්තටම මේ කෝඩ් ෂීට් එක රීඩ් කරද්දි මේ කෝඩ් නොටේෂන්ස් මේජර් ස්කේල් එක පදනම් වෙලා තමයි ලියලා තියෙන්නේ. ඉතින් ඔයාලා හරියට මේජර් ස්කේල් දන්නවා කියන්නේ මේ කෝඩ් එකට එන නෝට්ස් ඔයාලා හරියටම දන්නවා. ඒ කියන්නේ හරියටම කෝඩ් එක ප්ලේ කරන්න පුළුවන්. ඔයාලා දන්නා මියුසිකල් ඇල්ෆබෙට් එකේ ලෙටර්ස් තියෙනවා 7ක්. මියසිකල් නෝට්ස් තියෙනවා 12. මේ ලෙටර්ස් 7න් තමයි මියසිකල් නෝට්ස් 12 හදාගන්නේ. ඉතින් මේ මියසිකල් නෝට්ස් 12 පිළිවෙලට ලියලා ඕනම මියසිකල් නෝට් එකකින් පටන් අරන් එක දිගට ප්ලේ කරගෙන ගියොත් ආයෙම මේ මියසිකල් නෝට් එකම හම්බ වෙන්න අපි කියනවා ඒකට ක්‍රොමැටික් ස්කේල් එකක් කියලා. ඉතින් මෙතන නෝට්ස් 12ක් තියෙනවානේ. සාමාන්‍යයෙන් මේ නෝට්ස් ඔක්කොම දාගෙන අපිට සින්දුවක් කරන්න නැත්නම් මෙලඩි එකක් හදන්න බෑ. ඒ නිසා අපි මියුසික් තියරි වලට අපම concept එකක් develop කරගන්නවා. මියුසිකල් ස්කේල් එකක් කියලා. මොකද ගීතයක් හදන්න, මෙලඩි එකක් හදන්න ලේසි වෙන නිසා. ඉතින් මේකේ ප්‍රධානම ස්කේල් එක තමයි මොකද්ද? මේජර් ස්කේල්. මේජර් ස්කේල් එකක් හදන්න සරල ෆෝමියුලා එකක් තියෙනවා. ෆෝමියුලා එක තමයි root, whole step, whole step, half step, whole step, whole step, whole step, half step. ඉතින් මේ ගැන අපි අපේ මියුසික් තියරි ලෙසන් එකේදී වැඩිදුර ගොඩක් කතා කරලා තියෙන නිසා අද ඒ තරම්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. අපි උදාහරණ එකක් විතරක් කරන් වැඩේ කරමු. සරලව කිව්වොත් ක්‍රොමැටික් ස්කේල් එකේ එක ළඟ ස්වර දෙකක් ප්ලේ කරද්දී අපි ප්ලේ කරන්නේ මොනවද? half step එකක්. අපි ක්‍රොමැටික් ස්කේල් එකේ එක ස්වරයක් ඇරලා ප්ලේ කරනවට කියනවා whole step එකක් ප්ලේ කරනවා කියලා. ගිටාර එකේ නම් එක ෆ්‍රෙට් එකක් ඇරලා ප්ලේ කරනවට කියනවා මොකද්ද? whole step එකක්. ෆ්‍රෙට් අරින්න නැතුව එක දිගට ප්ලේ කරන එකට අපි කියනවා half step ප්ලේ කරනවා කියලා. තවත් වචන වලින් කිව්වොත් අපි මේකටම කියනවා tone and semitone කියලා. මොනවද මේ? semitone කියන්නේ ක්‍රොමැටික් ස්කේල් එකේ එක ළඟ තියෙන ස්වර. semitone දුරකින් තමයි එක ළඟ ස්වර තියෙන්නේ. ටෝන් එකක් කියන්නේ මොකද්ද? සෙමිටෝන් දෙකක්. ඒ කියන්නේ එක නෝට් එකක් ඇරලා ඊළඟ නෝට් එක ප්ලේ වෙද්දි. උදාහරණ කිව්වොත් A B flat B. මෙතනදී අපි B flat නෝට් එක ඇරලා A වලින් ඉඳන් කෙලින්ම B එකට ගියොත් මැද නෝට් එකක් මිස් කරනවානේ. අන්න එතනට අපි කියනවා එක ටෝන් එකක්. එහෙම නැත්නම් whole step එකක්. අපි මිස් කරන්නේ නැතුව කෙලින්ම A ඊට පස්සේ B flat ප්ලේ කරොත් මැද නෝට් එකක් නැහැනේ. අපි ස්කිප් කරේ නැහැ. ඒ නිසා එතන ප්ලේ වෙන්නේ මොකද්ද? half step එකක්. එහෙම නැත්නම් සෙමිටෝන් එකක්. ඉතින් මම කලින් කතා කරපු root, whole step, half step, whole step, half step. එහෙම නැත්නම් root, tone, tone, semitone, tone, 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 semitone. මෙන්න මේ ෆෝමියුලා එක පාවිච්චි කරලා අපිට පුළුවන් මේජර් ස්කේල් එක ඩිවෙලොප් කරගන්න. මෙතන root note එක කිව්වේ මොකද්ද? ඔයාලා මේජර් ස්කේල් එකට තෝරගන්න note එක නැත්නම් පළවෙනි note එක. උදාහරණයක් විදිහට C major scale එක අපි develop කරගත්තොත් එන notes තමයි C, D, E, F, G, A, B. root note එක මොකද්ද? පළවෙනි note එක C. තව උදාහරණයකට G major scale එක කිව්වොත් G, A, B, C, D, E, F sharp. මේකේ root note එක මොකද්ද? පළවෙනි note එක කියන්නේ G. හොඳයි. අපි ඔන්න දැන් මේජර් ස්කේල් ඉගෙන ගත්තනේ. මම ඔයාලට ඇඩ්වයිස් කරනවා අපේ පරණ ලෙසන් බැලුවේ නැත්නම් මියුසික් තියරි ඒවා බලන්න කියලා. මොකද එතකොට හොඳට තේරෙනවා. ඊළඟට රිදම් ගිටාරිස්ට්ට වැදගත් වෙන්නේ මොනවද? මම මෙතනින් එහාට කතා කරන දේ. ඒ තමයි මේ මේජර් ස්කේල් එක කවුන්ට් කරන හැටි. හරි ලේසි. ඔයාලා මේජර් ස්කේල් එක ලිව්වට පස්සේ පළවෙනි නෝට් එක කියන්නේ රූට් නෝට් එක. එතනින් එහාට තියෙන හැම නෝට් එකම අපි 2 3 4 5 6 7 විදියට කවුන්ට් කරනවා. එතකොට G major scale එක ඔයාලා ලියලා තියෙනවා නම් අපි උඩිනුත් දාන්න. මේකේ notes count කරන්නේ කොහොමද? root 2 3 4 5 6 7. ඉතින් මෙහෙමයි. ඔය ප්ලේ කරේ පළවෙනි note 7නේ. ඉතින් ඔය major scale ඉවරුනාට පස්සේ ආයෙම පටන් ගන්න ඕනේ. දැන් keyboard එක නම් octave 3 4 තියෙනවා. ගිටාර් එකෙත් අපිට එහෙම ප්ලේ කරන්න පුළුවන්. ඉතින් අපිට එතනින් එහාට හම්බෙන notes අපි ආයෙම count කරන්නේ 1 2 3 4 5 6 7 කියලා නෙමෙයි. අපි count කරන්නේ 8 9 10 11 නැත්නම් 8 9 10 11 අන්නේ විදියට. ඒ කියන්නේ අපි root note එක පටන් ගත්තොත් ආයම දෙවනි root note එක හම්බෙද්දි අපි කියන්නේ root note එක කියලා නෙමෙයි සාමාන්‍යයෙන් 8 වෙනි note එක කියලා. හැබැයි සමහර පොත්වල ඔක reference කරනවා දෙවනි root note එක කියලා විදියට. ඉතින් ඒක ප්‍රශ්නයක් නෑ. සාමාන්‍යයෙන් chords නම් කරද්දී අපි notes වලින් සාමාන්‍යයෙන් භාවිත කරන මොන notation එකද? එකේ ඉඳන් වැඩි වෙන පිළිවෙලට. ඒ කියන්නේ 1 2 3 4 5 7 8 9 10 11 12 13 මෙන්න මේ count කරන විදියට. හොඳයි. මේජර් ස්කේල් මේ හොඳටම ඇති. අපි ඊළඟ දවසේ හම්බෙමු කොහොමද මේ ස්කේල්ස් භාවිත කරලා
මේජර් කෝඩ් එකක් බිල්ඩ් අප් කරගන්න කියලා. හරි. ජයෝ.